අදත් ඔයාලව කිචන් එකේ YouTube channel එකට සාදරයෙන් පිළිගන්නවා. අද මම ඔයාලට ගෙනාවේ ඉදුණු කෙසෙල් වලින් හදන්න පුළුවන් banana muffin. ඉතින් අපි බලමු කොහොමද හදන්නේ කියලා. මුලින්ම අපි dry ingredients ටික වාචනයකට එකතු කරගමු. පාන්පිරි කෝප් එකක් එකතු කරගන්නවා. baking powder තේ හැඳි 2යි. කුරුදු කුඩු තේ හැඳි භාගයයි. chocolate powder මේස හැඳි 2යි. මේ ටික හොඳින් කලවම් කරගන්න ඕනේ. දැන් මේ භාජනයේ පැත්තකින් තියාගන්න. ඊළඟට මට ඕනේ කෙසෙල් ගෙඩි 2ක්. ඔයාලට කැමති වර්ගයේ කෙසෙල් ගෙඩි 2ක් ගන්න පුළුවන්. මම අරගෙන තියෙන කෝලි කුට්ටු ගෙඩි 2ක්. දැන් මම කෙසෙල් ගෙඩි වල ලෙලි අයින් කරගන්නවා. ඊට පස්සේ මේ විදියට මෑෂ් කරගන්න ඕනේ. මෑෂර් එකක් නැත්නම් ගෑරප්පුවකින් හරි මෑෂ් කරගන්න පුළුවන්. තව මට මේකට බිත්තරයක් ඕනේ. බිත්තරේ වෙන වාචනයකට කඩාගෙන තමයි පොඩි කරගත් කෙසෙල් එකට එකතු කරගන්නේ. මොකද නරක් වෙච්ච බිත්තර තියෙන්න පුළුවන් නිසා. මම දැන් දිය කරගත් බටර් කෝප භාගයක් වැනිලා තේ හැඳි එකක් එකතු කරගෙන මේ ටික මික්ස් කරගන්නවා. දැන් සීනි ග්‍රෑම් 50ක් එකතු කරගන්නවා. ඒ ටිකත් කලවම් කරගන්න. ඊළඟට මම කිරි කෝප්ප කාලක් එකතු කරගන්නවා. දැන් මම කලින් හදාගත්තු පිටි මිශ්‍රණයට මේ ටික එකතු කරගන්නවා. ඊළඟට මේ වගේ මිශ්‍රණය පෙරලා ගන්න ඕනේ. කේක් වලට පෙරලා ගන්නවා වගේ. දැන් බනානා මිශ්‍රණය හරි. මම මෙතනදී බේකින් කප්ස් අරගෙන තියෙන්නේ. ඔයාලට මෆින් ට්‍රේ එකක් හරි පාවිච්චි කරන්න පුළුවන්. දැන් මම මේ කප්ස් වලට බටර් ගා ගන්නවා. ඊළඟට අයිස්ක්‍රීම් ස්කූප් එකෙන් මේ කප්ස් වලට දාගන්න. දැන් මම මේ ටික සෙල්සියස් අංශක 190ට විනාඩි 20ක් 25ක් වගේ බේක් කරගන්න ඕනේ. මේ තියෙන්නේ මම හදාගත්ත බනානා මෆින් ටික. දැන් මම මේ ටික නිවෙන කූලින් රැක් එකේ තියාගන්නවා. චොක්ලට් එකේ ඩිප් කරලා ඔයාලට කැමති නම් විතරක් මේ වගේ සරස ගන්න පුළුවන්. ඔයාලත් මේ රෙසිපි එක හදලා මට කමෙන්ට් එකක් දාන්න, ලයික් කරන්න. ඒ වගේම කිචන් එකේ channel එක subscribe කරන්නත් අමතක කරන්න එපා. ආය අලුත් වීඩියෝ එකකින් හම්බ වෙමු.